ඔන්න ඉතින් අද අන්බොක්ස් කරන්න යන්නේ Samsung ලගේ ලේටස්ට්ම earbuds දෙක වෙන Galaxy Buds 2 කියන earbuds එක. ඉතින් මේකේ මේ versions දෙකක් ඇවිල්ලා තියෙනවා Galaxy Buds 2 සහ Galaxy Buds 2 Pro කියලා එකක්. ඉතින් Pro version එකනේ මේ අද මම අද තියෙන්නේ Galaxy Buds 2 කියන version එක. අතට මේක මේ earbuds දෙක ඇවිල්ලා මේ Samsung ලගේ flagship earbuds දෙකක්. දැනට ඇවිල්ලා තියෙන මම කලින් කිව්වා වගේ latestම earbuds දෙක මේක තමයි මීට කලින් Galaxy Buds Pro Galaxy Buds Plus වගේ earbuds ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා තියෙන්නේ මේකේ ඒ version වල improve කරපු version එකක්. ඉතින් මේකේ ගොඩක් specification තියෙනවා. ඊට පස්සේ ගොඩක් updates තියෙනවා ඒ කලින් version වලට වඩා. ඉතින් මේකේ පිටිපස්සේ බලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා පොඩි මේකේ specification වගේක් මේගොල්ලෝ දාලා තියෙනවා. Clear and rich sound with two-way speakers කියලා තියෙනවා. ඊට පස්සේ active noise cancelling. ඒ කියන්නේ මේක අලුතෙන් මේකට add කරලා තියෙන මේ facility එකක් තමයි active noise cancellation කියන්නේ. ඇත්තටම මේකෙන් වෙන්නේ අපේ වටේ තියෙන ශබ්ද වගේ දේවල් මේකෙන් අයින් කරලා clear voice එකක් අපිට අහන්න පුළුවන් මේක හරහා. ඊට පස්සේ ගත්තාම comfortable fit කියලා තියෙනවා. ඉතින් කනට ගොඩක් හොඳට fit වෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ මේකේ battery life එක දාලා තියෙනවා 5 to 20 hours play time. ඒ කියන්නේ පැය 5 ඉඳන් පැය 20ක් දක්වා play time එකක් මේකට තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා. ඊට පස්සේ bluetooth කියලා තියෙනවා. ඊට පස්සේ මේක sound by AKG. ඉතින් Samsung ලගේ sound පැත්ත බලන්නේ AKG කියන ආයතනය. ඉතින් ආයතනය කියන්නේ හරියටම AKG කියන brand එක. ඉතින් මේ AKG brand එකෙන් තමයි මේක හදලා තියෙන්නේ කියලා තමයි ඒගොල්ලෝ මේකේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් තව ස්පෙસિෆිකේෂන් ගොඩක් මේකේ තියෙනවා. ඉතින් මේක මොනවටද සපෝට් කරන්නේ, මොන Android version එකට සපෝට් කරන්නේ වගේ දේවල්. ඉතින් ওই ටික තමයි වටේ පෙට්ටිය බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේ පැත්තේ Galaxy Buds 2 කියලා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන මේකේ raw details අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේකේ seal එක දැන් කඩා ගන්නවා unbox කරන්න. ඉතින් මුලින් මෙතන තියෙනවා seal එක. මේ seal එක මම හරි පරිස්සමෙන් කඩා ගන්නවා. මෙතනත් පොඩි seal එකක් තියෙනවා, ප්ලාස්ටික් seal එකක්. ඒකත් මම හිමීට කට් එකක් දා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට හරි ලේසියෙන් මේක unbox කරන්න පුළුවන්. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ අපේ Galaxy Buds 2 කියන earbuds දෙක Samsung ලගේ. මේකේ ඇත්තටම පොඩි pouch එකක් වගේ තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ pouch එක. ඒකයි පොඩ්ඩක් පැත්තකින් තියාගමු. අපි box එකේ තව මොනවද තියෙන්නේ කියලා බලමු. මේ ඇවිල්ලා මම හිතන්නේ මේක charge කරන cable එක වගේ දේවල්, USB cable එක වගේ දේවල් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේක ගත්තාම USB type C cable එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඔව් USB type C cable එකක් standard port එකත් එක්ක. ඊට පස්සේ අපිට මෙතන දීලා තියෙනවා extra earbuds. ඒ කියන්නේ සමහර විට අපේ කනේ channel එකේ size එක වෙනස් වෙනවා. ඉතින් මේ වෙනස් වෙන size එකට අදාළව අපිට මෙතනින් අදාළ බඩ් එක තෝරගෙන මේකට insert කරගන්න පුළුවන්. ඉතින් මේ බලා ගන්න පුළුවන් වෙන්නේ අදාළ extra දීලා තියෙන earbuds. ඉතින් ඒකත් අපි පැත්තකින් තියාගමු. දැන් අපි යමු අපේ earbuds දෙකට. ඉතින් මේක මේ වගේ pouch එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේගොල්ලෝ මේක මේ අලුත් විදියකට මේගොල්ලෝ මේක ඉවලා තියෙනවා. ඇත්තට මම මේක මිලදී ගත්තේ graphite කියන කලර් එකේ. මේ graphite කියන කලර් එකකින් තමයි මිලදී ගත්තේ. ඉතින් ඉස්සර ආපු earbuds වලත් මේ pouch එකත් ආවේ මේ අදාළ කලර් එකකින්මයි. හැබැයි මේ pouch එක සුදු පාට pouch එකකින් ඇවිල්ලා තියෙනවා. අපි මේක ඕපන් කරලා බලමු මේ විදිහට. ඉතින් මේක ඇතුලේ තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ඇත්තම කලර් එක. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ අපේ earbuds දෙක. ඉතින් මම ඉස්සරහම ඕපන් කරා. මේ තියෙන්නේ අදාළ earbuds එක. ඉතින් මේක හරිම ලස්සනයි. ලස්සන ඩිසයින් එකක් තියෙනවා. ඉතින් අතර ගත්තාම ගොඩක් සැහැල්ලුයි. ඉතින් මේක ඇවිල්ලා left right කියලා අපිට බලා ගන්න පුළුවන්. මේ ආර අකුරෙන් තියෙන්නේ right කියන එක. කියන්නේ දකුණු කන්ට තමයි මේක පළඳින්න තියෙන්නේ. ඉතින් මේකේ තව mics තියෙනවා. මෙතන mic එකක් තියෙනවා. මෙතනත් mics දෙකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ mics noise cancel කරන්න ඒ වගේ දේවල් වලට තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් අපි ඒ ගැන ඉස්සරහට කතා කරමු වෙනම වීඩියෝ එකකින්. ඉතින් මේක මේ විදිහට දාපුවාම මේකේ magnet එකක් තියෙන්නේ. ඉතින් මේ magnet එක මෙහෙම දාපුවාම ඩක් ගාලා මේක හරියටම මේකට fix වෙනවා. ඉතින් මේක බීමට වැටෙන්නේ එහෙම නැහැ. ඉතින් හරි ආරක්ෂිතව මේක පැක් කරලා තියෙනවා. ඉතින් මේක ඇතුළෙත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා sounds by AKG කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා.
ඉතින් මේක තමයි අපිට අපියරන්ස් එක මේ බඩ්ස් දෙකේ. ඉතින් මේක තමයි පවුච් එක. ඉතින් මේ පවුච් එක අපිට වෙනම charge කරන්න පුළුවන්. මේක ඇතුලේ බැටරි එකක් තියෙනවා. ඉතින් මේ බැටරි කරා මේක මේ විදිහට ෆික්ස් කරපු ගමන් ඔටෝම මෙයා charge වෙන්න ගන්නවා. ඉතින් මෙතන බැටරි ඉන්ඩිකේටර් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. බැටරි ලෙවල් එක. ඒ කියන්නේ අපි පවුච් එකේ සහ අදාළ earbuds වල බැටරි ලයිෆ් එක ඉන්ඩිකේට් කරනවා. මෙන්න මෙතනින් අපිට ලේසියෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා USB type C port එක. ඉතින් මේකට අපිට මේ විදිහට අදාළ කේබල් එක ප්ලග් කරලා අපිට මේක charge කරගන්න පුළුවන්. ඊට අමතරව මේක ඇවිල්ලා wireless charging support කරනවා. ඉතින් ඔයාලගේ wireless charger එකක් තියෙනවා නම් හරි ලේසියෙන් මේක මේ විදිහට තියලා මේක charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි චුට්ටක් එක පැත්තකින් තියාගමු. ඊට පස්සේ ගත්තාම අපේ box එකේ ඇතුලේ මේකේ paperworks ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් paperworks ටික බලන්න ටිකක් අමාරුයි. paperworks ටික අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකට පාවිච්චි කරන විදිය ගැන ඊට පස්සේ warranty card එක වගේ දේවල් මේකේ අන්තර්ගත වෙනවා. ඔව් මේකේ අන්තර්ගත වෙනවා. quick start guide එකේ තියෙන මේක ඇවිල්ලා warranty card එක. ඉතින් ඒ දෙක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මම මේක මිල ගත්තාම මේක ටිකක් මිලෙන් වැඩි. ඉතින් මේවා එකක් අපි පාවිච්චි කරද්දි මේක ඩැමේජ් වෙන්න ඉඩකඩ ගොඩක් වැඩි. ඉතින් ඒකින්ද මම මේකට වෙනම පවුච් එකක් මේදී ගත්තා සිලිකන් වලින් හදපු. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ ඒක. එතන මේක මම අන්බොක්ස් කරගත්ත කලින්. ඉතින් මේකට මේ විදිහට මේක දාලා ෆික්ස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ උඩ පියන මේ විදිහට තද කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට සම්පූර්ණයෙන්ම මේක කවර් වෙලා අපි Galaxy Buds 2 හොඳට ආරක්ෂා කරගන්න පුළුවන්. අතරම මේක shock proof බිම වැටුණත් මුකුත් වෙන්නේ නැති level එකට මේගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේකට pouch එක දැම්මහම. ඉතින් ගොඩක් ලස්සනයි. ඉතින් මේක තමයි මට මම අලුතින් ගත්ත මගේ earbuds 2. ඉතින් පොඩි unboxing වීඩියෝ එකක් විතරයි මම මේ ගෙනාවේ. ඉතින් මේක මම පාවිච්චි කරලා මේක මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද මට ගන්න පුළුවන් උනේ. ඊට පස්සේ මේකේ හොඳ නරක වගේ දේවල් මම ඉස්සරහට වීඩියෝ එකකින් අරන් එන්න. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.